ඒක අද ඊයක වෙන දෙයක් නෙවෙයි රිසල්ට්ස් එන එක. තව කොහොම හරි ඉදිරි දවස් 10ක් ඇතුළත වගේ නම් රිසල්ට්ස් එයි. ළඟදීම ඒ කියලා 20න් පසු කියලානේ කිව්වේ. එහෙමනේ කියන්නේ, පොඩ්ඩක් කාලේ ඉල්ල ගන්න 20න් පසු. හින්දා මේ ඉන්නේ දැන් අවුරුද්දට කලින් එනවා කියලා නිවුස් එකක් ගියා. ඒ හින්දා හිටිය අවුරුද්දට කලින් ගන්න ආවේ නෑ. දැන් 20 කිව්වට 20 නම් එහෙමත් ඒත් එන්න පුළුවන් තත්ත්වයක් නෑ. අප්‍රේල් 27 28 වගේ තමයි මේ ගොඩක් කියන්නේ. අර මං දැක්ක ළමයෙක් කිව්වා 25 එනවා කියලා නිවුස් එකක් ගියා කියලා. ඒ නම් දන්නේ නෑ කොහොමද කියලා. මං කිව්වා තව සති 30යි තියෙන්නේ ඔයගොල්ලන්ට. ඒ ලෙවල් වලට තව සති 30යි තියෙන්නේ. ගණන් කරා. අපි ඇග්‍රි බොරුවට නේ කියන්නේ. එහෙම ඒකුත් තිබ්බ දාන තිබ්බා. නෑ සති 30 කියන්නේ මෙහෙමයි. එහෙම අර එකපාර ඇහුවම බය හිතෙන කාලයක් තමයි. නමුත් සාමාන්‍යයෙන් සති 30ට F3 A තුනම නැතත් ඒ දෙකයි B එක එහෙම කරපු උන් ඉන්නවා. සති 3ට නෙමෙයි සති 30ට. සති 30ට මේ සති 3ට නම් අමාරුයි. අර සතියෙන් ඒ ලෙවල් කරන්න පුළුවන් කියලා අර කියපු විදිහට තමයි කියන්නේ. කොහොම හරි මේ සති 30කට පුළුවන්. F ඒ කියන්නේ මේ පුළුවන් කියන්නේ ඊසි එහෙම නෙවෙයි. මාර අමාරුයි. හැබැයි කරගන්න පුළුවන්. දැන් මම මේ ඉන්නේ මං මේ බලන් ඉන්නේ රිසල්ට්ස් එනකන් අර ස්පෙෂල් මීටින් එකක් ගන්න තියෙනනේ කාලෙක ඉඳන්. රිසල්ට්ස් පරක්කු වෙන හැටියට ස්පෙෂල් මීටින් එකත් පරක්කු වෙනවා. මොකද රිසල්ට්ස් ආපු ගමන් ආයේ ඔය ස්පෙෂල් මීටින් එක ගන්න වෙනවා. ඉතින් ඔය දෙකේම මට එකම ටික තමයි කියන්න තියෙන්නේ. මොකද මොක්කු වුණත් විභාගෙට තියෙන අන්තිම මාස හතේ වැඩ කරන්න ඕනේ එක විදිහකට කවුරු වුණත්. රිසල්ට්ස් ආපු උන්ද නැති උන්ද කියලා එකක් නෑ. කවුරු වුණත් උපරිම දෙන්න පුළුවන් දේ දීලා කරන්න බෑ ඔක. ඒ හින්දා මේ රිසල්ට්ස් එන්න සතියක් විතර කලින් තියලා ආයේ රිසල්ට්ස් ආවට පස්සේ ආයේ මීටින් එකක් ගත්තම එහෙම වැඩකුත් නෑ. නිකන් ස්පෙෂල් මීටින් විතරයි ගන්න වගේ වෙනවනේ. ඒ හින්දා මේ ඉන්නේ දැන් අවුරුද්දට කලින් එනවා කියලා නිවුස් එකක් ගියා. ඒ හින්දා හිටිය අවුරුද්දට කලින් ගන්න ආවේ නෑ. දැන් 20 කිව්වට 20 නම් එහෙමත් ඒත් එන්න පුළුවන් තත්ත්වයක් නෑ. අප්‍රේල් 27 28 වගේ තමයි මේ ගොඩක් කියන්නේ. අර මං දැක්ක ළමයෙක් කිව්වා 25 එනවා කියලා නිවුස් එකක් ගියා කියලා. ඒ නම් දන්නේ නෑ කොහොමද කියලා. බොහෝ විට ඉඩ තියෙන තව සතියකින් විතර. එතකොට සමහරක් විට ලබන සෙනසුරාදා මේකට එද්දිත් රිසල්ට්ස් නැතුව අපි ඉන්නත් ඉඩ තියෙනවද? අද කවද්ද 20ද? 20 මම ලබන සෙනසුරාදා රිසල්ට්ස් එන්නත් ඉඩ තියෙනවා. සෙනසුරාදා රිසල්ට්ස් දාන එක නෑ උරන්නේ. නේ සාමාන්‍ය ඉරිදා නම් දාලා තියෙනවා එකපාරක්. නැත්තම් සාමාන්‍ය සතිය දවසක තමයි දාන්නේ. දාන්නේ නෑ. කොහොම හරි මේ ලබන සෙනසුරාදා වෙද්දි ඒත් රිසල්ට්ස් ඇවිල්ලා නැති වෙනත් ඉඩක් තියෙනවා. ඒ හින්දා මේ දැම්ම රිසල්ට්ස් එනවා කියලා බයේ නොකා නොබී බය වෙලා වැඩ කරන්න නැතුව එහෙම ඉන්න එපා. රිසල්ට්ස් එන්න කිට්ටු වුණාම කියන්න එතකොට බය වෙන්න. දැම්ම මේ ඕනේ නෑ. අර මං දැක්කා දැන් අද එයිද දැන් අද රිසල්ට්ස් එනවද කිය එහෙම කතා කරලා. ඉතින් බය කරන එවුනුත් ඉන්නවනේ බය කරන්නත් හරි. බය කරගෙන ඉන්නවා මේ තාම නෑ ළඟක් නෑ. හින්දා ඒ ගැන දැන් හිතේ තියන්න එපා. මේ වැඩ ටික කරගෙන යන්න. හරි. රිසල්ට්ස් එන දවසට ඒකට බය වෙමු. කොහොමද අර මට කියන්න ඕන එක තමයි අර සති 30ක් කිව්වම ඒකට බය හිතෙනවා. ඉතින් බය හිතෙන එක හොඳයි. ඒක පාවිච්චි කරලා හරි කල් ක්‍රියාව හරි ගස්ස ගන්නවා නම් ඉතින් මේ ඒ තියෙන කාලේ ඇතුලෙන් අපි දකිනවා යම් ළමයි ප්‍රමාණයක් ඉන්නවා. රිසල්ට්ස් උත් ආවට පස්සෙත් සමහරක් උන් F S1 F2 වගේ රිසල්ට්ස් අරගෙන සමහරක් වෙලාවට ඔව් මං ඔය මේ කතා කරවලා එහෙමත් තියෙනවා ස්පෙෂල් මීටින්ග්ස් වල. මම මේ පාරත් එහෙම ළමයි හම්බුනොත් ඉතින් මං කතා කරවන්නම්. ඒ රිසල්ට්ස් ආවට පස්සේ ගන්න ස්පෙෂල් මීටින් එකේ සාමාන්‍යයෙන් එහෙම ළමයෙක් දෙන්නෙක් මම කතා කරවනවත් එක්ක ඔය ගිය පාරද ඊට කලින් පාරද මතක නෑ කෑගල්ලේ ළමයෙක් ඔෂාන් කියලා කතා කරේ F2 S1 first එක ඊළඟ එක A2 B 1 Japura හරි මොරටු නෙවෙයි මම හිතන්නේ ජපුරද කොහෙද ඉංජිනේරින් සිලෙක්ට් වුණා. ඉතින් අර එහෙම තියෙනවා. ඉතින් එහෙම වෙනස් කරන උන් ඉන්නවා. ඒත් අර කිසිම මීටර් එහෙම නෙවෙයි ඕ ලෙවල් උත් ඒ 6ක්ද 7ක්ද තියෙන එහෙම අර මාරම ලෙවල් එකේ එහෙම කරපු උන් නෙවෙයි නේ. අතෑරලා දාලා මෙලෝ දෙයක් කරගන්න නෑ කියලා ඔහේ දාලා ඉන්නේ උන්. අර ඒ වෙනස් වීම තමයි ඕන්නේ. ඒ කියන්නේ ඔයාගේ මහා ලොකු රිසල්ට්ස් වල වෙනසක් ඕන නම් ඔයාගේ ජීවිතෙත් මහා ලොකු වෙනසක් වෙන්න ඕන වැඩ කරන විදිහේ. සියලු පව් අතෑරලා වෙනම සම්පූර්ණයෙන් ආයේ ජීවිතයක් නෑ ඒ ලෙවල් විතරයි වගේ මට්ටමට වෙනස් වෙන්න ලෑස්ති නම් ඉතින් ඒ කමිට්මන්ට් එක දෙන්න ගොඩක් එවුන්ට බෑ. මොකද මං මොකද දවලුත් කිව්වා දැන් මං ඉස්සරහට ස්පෙෂල් මීටින් එකත් මේක වැඩිපුර විස්තර ඇතුව කියන්නම්. ඔයාලගේ වයසත් එක්ක ඔයාලා මාර ඩිස්ට්‍රැක්ටඩ්. ඔයගොල්ලන්ගේ ඔළුව තියෙන්නේ වෙන ලෝකවල. එහෙම යන්න ඉඩ වැඩිම වයසක් මේක. ඒ වයසටම තමයි ඒ ලෙවලුත් ඇවිල්ලා තියෙන්නේ. කරන්න දෙයක් නෑ ඉතින්. අනිත් උන් වෙන වයසක ඉඳන් ඒ ලෙවල් කරනව නෙවෙයි නේ. හැම එකම ඔය වයසේ ඉන්නේ. ඉතින් එහෙම තියෙද්දිත් යම් ප්‍රමාණයකට පුළුවන් වෙලා තියෙනවනේ තමන්ගේ පොඩි වෙනම ඩිසිප්ලින් එකක් තියාගෙන වෙනම තමන්ගේ වැලියුස් ආරක්ෂා කරගෙන මේක කරන්න පුළුවන් වෙනවා. තව ප්‍රමාණයකට ෆුල් ඩිස්ට්‍රැක්ටඩ් අරකයි මේකයි යම් යම් දේවල් ටිකක් ලොකු කරගෙන ඒක ඇතුලේ ඇත්තටම ලොකු දේ අමතක කරගෙන ලොකු පසුතැවීමක් අන්තිමට ඉතුරු කරගන්නවා. ටික කාලයක් අතර ලොකු දේවල් කොහොමත් පොඩි වෙලා පේන්න පටන් ගන්නවා. අර පසුතැවීම එන්න එන්න දරුණු වෙන්න පටන් ගන්නවා. ඕකනේ සාමාන්‍යයෙන් යන සයිකල් එක. එහෙම වෙච්ච අය ලක් කළා ඇති අහලා බලන්න. හරි. එතකොට ඒ ඩිස්ට්‍රැක්ටඩ් ගතිය තමයි ඔයගොල්ලන්ව මේකෙන් වළක්වන්නේ. IQ එක නෙමෙයි. ඔයාලගේ හැකියාව නෙමෙයි. එක එකාට තේරෙන මට්ටම් වෙනස් ඇති. එහෙම එකක් තියෙනවා. හැබැයි ඕන එකෙක්ගේ IQ එක මේකේ A level වල A තුනක් දාන්න, A දෙකයි B එකක් දාන්න, මෙඩිසින් ඉංජිනේරින් යන්න ඇති ඇත්තටම. හරි. ඒ මං කියන්නේ A දෙකයි B එකක් දාගන්න නම් O level ඉවර වෙලා A level වලට එන ඕන එකෙකුගේ IQ level එක ඇති. ඒක එහෙම ගොඩාක් අමාරු දෙයක් නෙමෙයි. අර ඩිසිප්ලින් එක ඕන මාර විදිහට. ඒ කියන්නේ ඔයාට මාර විනයක් තියෙන්න ඕන ඔයාව කන්ට්‍රෝල් කරගෙන යන්න. මේකේ අමාරු පාර්ට් එක ඩිස්ට්‍රැක්ෂන්ස් වලින් තමන්ව එකතු කර කරලා තියාගන්න එක. ඒ කියන්නේ ඇත්තටම ඔයගොල්ලොත් පිළිගන්නවා ඇති වැඩ කරන්න අමාරු එළිය තියෙන ප්‍රශ්න නිසා නෙමෙයි ඔයාලා හින්දානේ. ඔයාලම දන්නවා වැඩ කරන්න ඕනේ ඒ වුණාට වැඩ කරන්නේ නෑනේ. හරි වැඩක්. එහෙමනේ වෙලා තියෙන්නේ. නැතුව මේ එළියේ ප්‍රශ්නේ උඹලා කියයි එක එක හේතු. හැබැයි හරියට වෙනම කල්පනා කරාම වැඩ නොකරන්න 90 ගාණක්ම හේතුව ඔයා කරන්නේ නැති අමුතු නිකන් අద్භූත අභ්‍යන්තර ප්‍රතිරෝධයක් වගේ එකක් නේ. ඉතින් එතකොට මේකේ තියෙන්නේ ෆයිට් එක තියෙන්නේ ඔයත් එක්ක. ඕක විසඳගෙන කොහොම හරි මේ වැඩේ වැලියු එක තේරුම් අරගෙන අර පලිබෝධ ටික අයින් කරලා මාස 6කට අවුරුදු 60 70ක ජීවිතයක මාස 6ක් කියන්නේ නොගිනිය හැකි තරම් කුඩා එකක් නේ. හරි. ඒතර ඒ කෑල්ල බැරිද 100% දෙන්න? ඉතුරු සියලු පලිබෝධ අයින් කරලා දාලා. බැරි නෑ නේ ඕගොල්ලෝ කරන්නේ නැති ප්‍රශ්නේ එතන තියෙන්නේ. ඒ හින්දා මේ ඒවා කල්පනා කරලා එහෙම වෙනස් කරොත් මං වැඩිපුර කොහොමද කින්ද මං ඒ ටික ස්පෙෂල් මීටින් එකේ කියන්නම්. අර මේ දැන් කියන්නේ ඉතින් සතියක් වුණත් තීරණාත්මකයි. ඒකයි ඉතින් සති 30ක් තියෙද්දි සතියක් කියන්නේ 30න් එකක්. ඊළඟ සතියෙදි 29න් එකක්. හරි. එන්න එන්න ඉතින් යට තියෙන එක පොඩි වෙනවනේ. හරි. එතකොට මේ ඒ වැඩේ බරපතල වෙනවා. එන්න එන්න ඉතින් 30න් එකක් කියන්නේ ඒ ලෙවල් වල ලොකු පාර්ට් එකක් ඒක. මේ වෙනකන් ඕගොල්ලෝ සමහරක් වෙලාවට දවස් පිටින් නාස්ති කරාට ඒකේ ඒ ලෙවල් වලට පස්සේ කවර් කරගන්න තියෙන්න ඉඩ තියෙනවා. දැන් සති 30ක් තියාගෙන නාස්ති කරන දවසක් ආයේ කවර් කරන්න බෑ ඉතින් ඈ. ඒතර තමන් නාස්ති කරන විනාඩි 5ක් ගානේ ඔළුව ඇතුලේ හින ගින්නක් යන්න ඕන. මේ විනාඩි 5 ආයේ අල්ලන්න වෙන්නේ නෑ. ඒතර ඒ විනාඩි 5 ඇතුලේ ඔයාගේ A level result එක අඩු වෙනවා. ඒතර A level result එකේ ඩ්‍රොප් වීම ඔයාගේ අනාගතේ මාර ඛේදවාචක නිර්මාණය කරන්න පුළුවන්. ඒතර නාස්ති කරන හැම වෙලාවකම එහෙම හිත හිත නාස්ති කරන්න. එහෙම හිත හිතත් නාස්ති කරනවා කියලා කියන්නේ ඛේදවාචක හා ඕකේ ඛේදවාචක වලට අවුලක් නෑ මම නාස්ති කරනවා වගේ ගේම ඉල්ලිල්ලක් නේ. කමක් නෑ ඉතින් ඔයා ඒ කියන්නේ ඒක දැනගෙන කෙලව ගන්න අඩු ගානේ. ඒ කියන්නේ විනාඩි 5ක් ගන්න දැන් ඔය නාස්ති කරද්දි ඔක හිතෙනවනේ. ඒ කියන්නේ කාලකණ්ණි වෙනකොට ඔක හිතෙනවනේ ෆෝන් එක ඔබ ඔබ ඉද්දි හිතෙනවනේ දැන් මං පාඩම් කරන්න ගත්තේ ඒත් මං මේ ෆෝන් එක ඔබ ඔබ ඉන්නවා කියලා තමන් ගැන හෙන කලකිරීමක් එක්ක ෆෝන් එක ඔබනවා. ඕකනේ වෙන්නේ. ඒ කියන්නේ ඉතුරු ටිකත් බලන්න. ඒක වෙනස් වෙන්නේ නෑ. පසුතැවීමකින් ෆෝන් එක ඔබ ඔබ ඉන්නවා. ඕකනේ කරන්නේ. ස්ටේටස් බලන්න ගත්තම බලලා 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 එනවා. බලන්නේ ඉතින් මෝඩ හරක දැන් පාඩම් කරන්න ඉතින් උදේ ඉඳන් හිතාගත්තේ බොවුනේ කී කී බලනවා. හරි එහෙම තමයි යන්නේ. ඒක තමයි හැටි. ඉතින් ඒවා සෝෂල් මීඩියා ඩිසයින් වෙලා තියෙනෙත් එහෙම තමයි. ඉතින් ඒවා එයාලගේ බිස්නස්. ඉතින් එයාලා උත්සාහ කරනවා එයාලගේ බිස්නස් එක උපරිම ලෙවල් එකට හදන්න. ඒක ඇතුලේ එයාලගේ බිස්නස් එක සාර්ථක වෙන්නේ මිනිස්සු ඒක ඇතුලේ නඳවා තියාගත්තොත් තමයි. ඒකට කරන්න පුළුවන් උපරිම දන්න සෙල්ලම් ඔක්කොම බිලියන ගණන් වියදම් කරලා උන් කරනවා. ඉතින් අපිට බෑ ඒවත් එක්ක හැප්පෙන්න. අපි බොහොම පොඩි මිනිස්සු ඒගොල්ලෝ හදලා තියෙන ඇල්ගොරිතම් ඇතුලේ. අපි බුද්ධිමත් වෙන්න ඕනේ ඒවට ඒ විනාඩි 5 කියන්නේ උගුලක් කියලා තේරුම් ගන්න. ඕකට විනාඩි 5න් ගිහිල්ලා ආපෙව් නෑ. හරිද? විනාඩි 5න් ගියපෙව් විනාඩි 50න් 60න් පැය ගණන් වලින් එන්නේ. ඒක තමයි එයාලගේ මෙව් එක. එතකොට එයාලා එයාලගේ බිස්නස් එක හදාගන්න, එයාලා එයාලගේ වෘත්තිය සාර්ථක කරගන්න ඒගොල්ලෝ මහන්සි වෙනවා. ඒත් ඔයාලට ඕනේ ඔයාලගේ වෘත්තිය සාර්ථක කරගන්න නම් ඕගොල්ලන්ට ඒකට අහු වෙන්නේ නැතුව ඉන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් එහෙම එකක් පොඩ්ඩක් තියෙනවා. හරිද? ඒතර ඒවා කල්පනා කරලා කරන්න මං තව වැඩිපුර ඔය රිසල්ට්ස් ආවට පස්සේ ගන්න ස්පෙෂල් මීටින් එකේ වැඩිපුර ඒවා ගැන කතා කරන්නම්. හරි. ඒක අද ඊයක වෙන දෙයක් නෙවෙයි රිසල්ට්ස් එන එක. තව කොහොම හරි ඉදිරි දවස් 10ක් ඇතුළත වගේ නම් රිසල්ට්ස් එයි. ළඟදීම ඒ කියලා 20න් පසු කියලානේ කිව්වේ. ඒ එහෙමනේ කියන්නේ පොඩ්ඩක් කාලේ ඉල්ල ගන්න 20න් පසු සමහර අප්‍රේල් අග දීමට උපරිම උත්සාහ කරනවා කියලා එහෙම ආවොත් එහෙම ගොඩක් වෙලාවට මැයි තමයි හම්බෙන්නේ. ඒ කියන්නේ අර උපරිම උත්සාහ කරනවා වගේ ආවොත් අමාරුයි. උත්සාහ කරනවා කිව්වොත් සමහර කෙනෙක් එන්න ඉඩ තියෙනවා. ඒවා අර ඒක එක හැසිරෙන විදි තියෙනවා ඒවල. බලමු ඉතින් කොහොමත් අද හෙට කියලා බයේ වැඩ කරන්න නැතුව ඉන්න එපා. සහ ඔය කාලේ මදිත් නෑ. ඔය ඒ කියන්නේ අනේ ලේසි කියලා නෙවෙයි කියන්නේ. ආ ඒ අපරාධනේ මෙච්චර කල් මහන්සි වුණේ එහෙම එකක් නෙවෙයි කියන්නේ. හෙන්න ගේමක්, හෙන්නම ගේමක්. හැබැයි ඔයාට ඕන නම් කරත හැකි. ගොඩක් එවුන්ගේ මයින්ඩ් සෙට් එක කියන්නේ මතු පිටින් ඕන වුණාට අභ්‍යන්තරිකව ඕන වෙලා නැති වගේ ප්‍රශ්නයක් ගොඩක් අයට තියෙන. ඇත්තටම ඕන නම් මේක හරියට තේරුම් අරගෙන ඔයා ලෑස්ති නම් ඒ කියන විදිහට කරන්න. ඔයා ලෑස්ති නම් ෆෝන් එකේ වෙන කිසිම දෙයක් එක විනාඩියක්වත් දවස පුරා නොකර මාස හයක් ගත කරන්න. ඔයා ලෑස්ති නම් දැනට ඔයාගේ කාලේ නාස්ති වෙන සියලු හේතු මාස හයකට ඒවට බ්‍රේක් එකක් දෙන්න පුළුවන්. ඒක කියන්න පුළුවන් කරන්න බෑ. ෆෝන් එකක් අතාරින්න මොන අමාරුවද තියෙන්නේ. තමන්ගේ කාල නාස්ති වෙන්න දැනට තියෙන හේතු ටික බලන්නකෝ. නිකන් මතක් කරන්න ප්‍රධාන හේතු තුනක් මතක් කරන්න. ඒව නතර කරන්න ලේසියක්ද? ඒකට මාර කමිට්මන්ට් එකක් එන ගටක් ඕනේ ඒකට. ඒක දෙන එකයි වැඩේ තියෙන්නේ. හරි. ඔයා ඒකට ලෑස්ති නම් අපෝ මේ ඔය තියෙන සති 30න් සබ්ජෙක්ට් තුනම ෆේල් වෙන්න ඉන්න එකෙක් කියන්නේ. ඒ තුනම නැතත්. හරිද? ඒ දෙකයි B එකක්වත් අඩුම ගානේ යන්න නම් පුළුවන්. හරිද? ඒතර ඒක ඔයගොල්ලන්ගේ අතේ තමයි කතන්දරේ තියෙන්නේ. ඔයාලා තීරණය කරන්න ඕ. ඒ කියන්නේ නිකන් වෙන්නේ නෑ. ඔයාගේ ජීවිතේ කන පිට හැරෙනවා නම් ඔයාගේ යන්න තියෙන රිසල්ට් එක කන පිට හැරෙයි. එහෙමයි වෙන්නේ. හරි. අපි යනවා ඔය බොයිල් නියම චාල්ස් නියම කිය කිය පොඩි නියම වගයක් තියෙනවා. වායු.